Hello everyone. දැන් අපේ WhatsApp group එක keshatransplant family එකේ අපේ client කෙනෙක් අහලා තිබ්බා මේ Sapphire එකයි Sapphire Prime එකයි. ඒ කියන්නේ තුර්කියේ තියෙන තාක්ෂණ අතර වෙනස මොකක්ද මේ hair transplant තාක්ෂණ වල වෙනස මොකක්ද කියලා. ඒක කතා කරන්න ඇත්තටම අපි කතා වෙන්න ඕන හොඳ hair transplant එකක් කියන්නේ මොකක්ද කියන එක. දැන් hair transplant එකේ පරමාර්ථය ස්වභාවික පෙනුමක් තියෙන කෙස් කලඹක් ආයෙත් දෙන එක. ඒ කියන්නේ යම් කෙස් අඩුවක් තියෙනවා නම් යම් මුඩුවක් යම් තට්ටයක් ඇවිල්ලා තියෙනවා නම් ඒක නැති කරලා ආයෙත් ස්වභාවික කෙස් නොගිය පෙනුමක් දෙන්න තමයි මෙතන උත්සාහය තියෙන්නේ. දැන් ඒක කරන්න කාර්ය කිහිපයක් තියෙනවා. එකක් හුඟක් ළඟ ළඟ කෙස් හිටවන්න ඕන. ඒ ළඟ ළඟ හිටවීමෙන් තමයි ස්වභාවික පෙනුම එන්නේ. ඒ එකක්. දෙවෙනි දේ අතරම ප්‍රදේශය. ඒ කියන්නේ කෙස් අඩුවක් තියෙනවා නම් උපරිම ප්‍රදේශයක් හිටවන්න ඕන. ආදායම් පැත්තෙන් බලනවා නම් කෙනෙක් hair transplant ආයතනයක් ආදායම් පැත්ත විතරක් සලකනවා නම් සාමාන්‍යයෙන් කෙස් ගස් ගන්නට ආය කරන්න පුළුවන්. එතකොට කෙස් ගස් ප්‍රමාණයට ආය කළා එහෙම ලොකු ආදායමක් ගන්න පුළුවන්. හැබැයි Sapphire තාක්ෂණයයි අපේ ආයතනයේ අපි එහෙම කරන්නේ නැහැ. කේශ transplant එකේ කෙස් හිටවන්නේ මේ කෙස් ගස් ගන්න නෙවෙයි ප්‍රදේශයටත් නෙවෙයි. කියන්නේ වටේ ගන්න පුළුවන් උපරිම කෙස් ප්‍රමාණය ඩෝන ඒරියා එකේ ගන්න පුළුවන් කෙස් ප්‍රමාණය අපි උපරිම ගන්නවා. එතරම් කෙස්කස් 2000 3000 4000 එක ගැටලුවක් නැහැ. වටේ ඩොනේර් එකේ තියෙන ප්‍රමාණය තමයි සීමාව වෙන්නේ. හිතවන්න ආපු එක්කිනාගේ වටේ තියෙන ප්‍රමාණය තමයි ලිමිට් එක වෙන්නේ. ඒකෙන් ගන්න පුළුවන් උපරිම වර්ධනය වන කෙස් ප්‍රමාණය අපි අරගෙන උඩ අඩු වෙච්ච ප්‍රදේශය අපි හිටවනවා. ඒක අපි high density Sapphire තාක්ෂණය හිටවනවා. දැන් ගන්න පුළුවන් කෙස් ප්‍රමාණය Sapphire Prime එකේ වැඩි Sapphire එකට වැඩිය. ඒ එකක්. අනිත් එක හිටවනකොට ඒ tools වල පොඩි වෙනස්කම් හින්දා Sapphire Prime එකේ තව පොඩ්ඩක් ලං කරන්න පුළුවන් කෙස් ගස් අතර පරතරය හුඟක් අඩු කරන්න පුළුවන්. ඉතින් එතකොට ස්වභාවික පෙනුම වැඩි. ඉතින් දැන් Sapphire Prime එක තුර්කිය ගිහලා කරනවා නම් ලක්ෂ 20කට වැඩි යනවා. අපේ ආයතනයේ ලක්ෂ 3.5කට පුළුවන්. දැන් Sapphire එක ලක්ෂ 1.5යි. එතකොට මේ මාසේ අපේ Sapphire Prime එක අපි 150ක ඩිස්කවුන්ට් එකක් දෙනවා ලංකාවට අඳුනලා දෙන්න. එතකොට ඒකේ ප්‍රයිස් එකයි ස්ටෑන්ඩඩ් Sapphire එක අතර ප්‍රයිස් එකයි පොඩි වෙනසක් තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඇත්තටම හොඳ රිසල්ට් එකක් ඕන නම් මම නම් කියන්නේ Sapphire Prime එක කරගන්න කියලා. මොකද මේ පොඩි වෙනසට ලොකු රිසල්ට් එකක වෙනසක් වෙනවා. ඉතින් අර ඒකේ ලොකු ලාභයක් වෙනවා ඒකෙන්. මොකද ඒකේ Prime එක වඩා හොඳයි ස්ටෑන්ඩඩ් Sapphire එකට වැඩිය. කෙස් යනවා නම් අපි ඒ ඉතුරු හරිය යන එක නවත්තනවා. කොහොමදත් අපි නොමිලේ ඔක්සිජන් කියලා ට්‍රීට්මන්ට් එකක් දෙනවා. ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණය 0.25 එක තමයි දැන්ට ලෝකේ තියෙන හොඳම ට්‍රීට්මන්ට් එක කෙස් යන එක නවත්තන්න. ඉතින් ඒක අපේ ක්ලයන්ට්ස් අපි නොමිලේ ලබා දෙනවා මාසපතා. ඉතින් කෙස් සම්බන්ධව තව උපදෙස් ඕන නම් අමතන්න 076 99 65 660 හෝ 074 360 0671. මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්